හෙලෝ යාළුවනේ, ඔයාලා මේ එකතු වෙලා ඉන්න වයිට් බොයි ගමේ වැඩ YouTube channel එකත් එක්ක. අද හදන්න යන මාළු ටැංකියක්. මාළු ටැංකියක් කියවට අර බිම කොටලා පස් අයින් කරලා එච්චර දුර වැඩක් කරන්නේ නෑ. බලන් ඉන්න වැඩි කතා නැතුව වීඩියෝ එකට යන්න. මං ගත වෙලා නේද යාළුවනේ? කොණ්ඩේ කැපුවා. යාළුවනේ ඉතින් මං වතුර ගේන්න යන්න කැමරාව තිබ්බා. යාළුවනේ වතුර මං මෙතන ඉඳන් කතා කරන්නේ නෑ. වීඩියෝ එක බලන්න. යාළුවනේ ඔය ඉතින් මං මාළු ටැංකියට වතුර දානවා. ඇහෙනවනේ යාළුවනේ වතුර පුරවන සද්දේ. හායි යාළුවනේ. දැන් ඔය ඉතින් වතුර පුරවන අන්තිම පාර. යාළුවනේ මං දැන් ඔය ගියේ වතුර මේ මාළු ගේන්න. වතුර එකේ තමයි උන් ඉන්නේ. යාළුවනේ බලමු අපේ මාළු ටික. අපේ මාළු ඉන්නවා. පේනවද දන්නේ ඔයාලට? යාළුවනේ සාරි කප්පි තමයි අපි අරන් තියෙන්නේ. මාළු දාන්න යන්නේ. ලස්සනයි නම් කියන්න. හරි යාළුවනේ මම ඔය ටැංකියට මේ මාළු දාලා ඉවරයි. බලන්නකෝ. ෆයිනල් ලුක් එක. ඔයාලට පේනවද දන්නේ නෑ. මාළු ඉන්නවා. යාළුවනේ ඔයාලා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම එහෙනම් යාළුවනේ මෙතනින් මේ වීඩියෝ එක ඉවරයි. subscribe.